Welcome to Ipal channel. Views අඩුයි views නැති වෙනවා මේ ප්‍රශ්නේ දැන් ඊයේ පෙරේද ඉඳන් ගොඩක් කටියට තියෙනවා. ඉතින් මේක ඇත්තටම හැමෝටම තියෙන ප්‍රශ්නයක් views අඩු වෙන එක. මම ලොකු වීඩියෝ කරන්නේ බොහොම පොඩි වීඩියෝ එකක්. මොකද ගොඩක් කටිය මේ ගැන අහන ගොඩක් කටිය ෂෙයා කරන දේ ගොඩක් කටිය මේ ගැන උත්තරත් හොයන්න try කරලා තියෙනවා. ඒක ගොඩක් හොඳ දෙයක්. අනිත් අය වෙනුවෙනුත්. ඉතින් ඔයගොල්ලන්ගේ activities වලට ගියාම sorry active listing වලට ගියාම එතන පෙන්නනවා we change how we count and report listing page views shown on this page are for the past 30 days. ඒ කියන්නේ දවස් 30කට තියෙන ඒවා ඔක්කොම වෙනස් වෙනවා. දැන් ඇතුළට ගිහලා බැලුවම පහුගිය අවුරුද්දේ වටත් තියෙන views 10යි 12යි. ඒ අප්ඩේට් එකක්, රිවිව් එකක්. ඉතින් ඒක කොච්චර ඉෆෙක්ට් වෙනවද කියන එක අපි දැනගන්න අපි පොඩ්ඩක් මේක පාවිච්චි කරත් යුතුයි. ඒතර හරියටම ඇත්තටම මම කියන්නේ මේ දවස් දෙක තුන account එකේ ගැන පොඩ්ඩක් අවධානයෙන් ඉන්න. අනිත් එක ඒ තියෙන activity එක මත ඔයාගේ account එක store එක මොනවද වෙන්නේ කියලා තීරණය කරන්න යන්න එපා. ඒකට week එකක් විතර දෙන්න. මාත් ඒකයි මම group එකේ දැන් මේකට මම හරි වීඩියෝ එකක් කරන්නම් කියලා. ඉතින් මේක පොඩි notification එකක් විදිහට advice එකක් කියලා කියන්නත් බෑ notification එක. right මේ සම්බන්ධව මම අනිවාර්යෙන් මේක refer කරලා වීඩියෝ එකක් කරන්න. ඒතර මට කලින් තව කවුරු ඕන කෙනෙක් වීඩියෝ එක කරේ. ඒ හැමදේම හොඳයි positive විදිහට දකිනවා නම් ඉතින් ඒ හැමදේම එකම දේ කියන්න තියෙන්නේ මේ හැමදේම මොන update එකක්ද දැන් 2010 11 12 ඒ ඔක්කොම eBay තියෙනකොට ඒ කාලේ කරන් යනකොට update ඇවිල්ලා ගොඩාක් වෙනස් වෙලා තියෙනවා. දැන් අද වෙනකොට අලුතෙන් listing එක දාන format එක very easy. ගොඩක් කට්ටිය හිතන එක ගොඩක් අමාරු කියලා නෑ. ගොඩක් ලේසියෙන් ඒක කරන්න ගොඩක් අර කියන්නේ අපි ගත්තම අපේ user friendly කියන අන්න ඒ වගේ ගොඩක් දේවල් ටිකක් තියෙනවා. ඉතින් ඒකත් එක්ක තමයි මේකත් එන්නේ. මේකෙත් ගොඩක් දේවල් අපිට positive දේවල් තියෙයි. ඒක refer කරන්න පොඩි කාලයක් දෙමු. ඒ කාලේ දීලා කරගමු. ඉතින් ඒක නිසා be on the edge, don't be scared. බය වෙන්න යන්න එපා. edge එකේ ඉන්න මේක තියෙනවා කියලා sales අඩු වීමවත් මොකක්වත් වෙනව වෙන්න විදියක් නැහැ. මොකද ඒක සාමාන්‍ය දෙයක් වෙයි. හැබැයි ගොඩක් කට්ටිය හිතේ right අඩු වෙනවා කියලා. සමහර කට්ටියටදී impressions බහිනවා කියලා. මේ හැමදේම මේකේ වෙන්න පුළුවන්. අපි දුක සංක්‍රාන්ති සමයක් කියලා ඒ වගේ කියලා. right week එකක් දෙන්න දීලා බලමු මොකද්ද වෙන්නේ කියලා. ඊට පස්සේ මම ඒ ගැනත් වීඩියෝ එකක් කරන්න. ඔළුවට දාන්න තියෙන එකම දේ do not be scared. බය වෙන්න එපා. right බය නැතුව කරගෙන යන්න. ඒ කරන තියෙන support එක හැම වෙලෙම ඊපැල් එකෙන් ඔබට ලැබෙයි. මගේ channel එක විතරක් නෙවෙයි අනිත් හැම channel එකකම ලැබෙයි. right එහෙනම් බොහොම විශ්වාස කරලා බලුවට good luck, think wisely, don't work hard, work smart, happy selling. please subscribe my channel. අපේ channel එක ඊපැල් hub එකත් subscribe කරන්න. යක්ෂකා channel එක තියෙන යක්ෂකා group එක තියෙනවා. මේ හැම එකටම එකතුලා දැනුම වර්ධි ඉදිරියට අපිට ජයන් ජය. all the very best. bring motor Sri Lanka. happy selling.